එදින නිල සංචාරයක් සඳහා මෙරටට පැමිණි ජපාන මුදල් අමාත්‍ය සුසුකි සුනිචි මහතා සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා අතර සාකච්ඡාවක් ජනාධිපති කාර්යාලයේදී පැවැත්ුණා. සියට් කාර් රේඩියල්ස් ද රෝඩ් ඉස් යෝර්ස් ජනාධිපති මාධ්‍යංශයේ නිවේදනය කළේ ශ්‍රී ලංකාවේ ආර්ථිකය ලබා තිබෙන කැපිපෙනෙන ප්‍රගතිය ජපාන මුදල් අමාත්‍ය සුසුකි සුනිචි මහතා පැසසුමට ලක් කළ බවයි. හැකිවුණොත් අපි මේ කාර්තුව තුළදී ණය ප්‍රතිහෝගතකරණය අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අවබෝධතා ගිවිසුම් ආදියත් හැකි ඉක්මනින් අවසන් කිරීම සඳහා සෑම උත්සාහයක්ම අපි දරනවා. ජපාන බහුපාර්ශ්වික ආර්ථික සහයෝගිතාව අවධානයට ලක් වී තිබෙන පසුබිමක අපිට දැනට පවතින ණය පිළිබඳව අවධානය යොමු කරන්න වෙනවා. ශේෂව මධ්‍යම අධිවේගී මාර්ග ව්‍යාපෘතිය තුන්වනව නැගෙනහිර පරයන්තය ඊළඟට කෙරවල පිටියේ දෙවැනි LNG විදුලි බලාකාරය ඒ වගේම මහනුවර නගරය සැලසුම් කිරීම සඳහා තාක්ෂණික සහාය සහ ජෛක සංවිධානයේ කාර්යභාරය ඉදින් මේ සියල්ලත් සමග අපිට මේ සාකච්ඡා දෙකටම කරගෙන යමින් දෙරට අතර වඩාත් ශක්තිමත් පදනමක් දමන්න ඉඩ දෙන්න.